පෙර මහ සම්මතෙන් එපිට ඝන අඳුරක් තිබුණා. රිවිදු උදා වුණ දා සිට ඉරිදා නම ලැබුණා. සොඳ පත්තිනි මෑත කපේ අඹතුරයක උපනා. රිවිදින ලෙඩ අඹෙන් උපන් පත්තිනි සිඳ හරිනා. දිනිදු උදා රෑ අඳුරට පායාගෙන වැඩෙනා. පුරුදුව සඳ දිනින් දිනට මෝරාගෙන එන්නා. සොඳුරු එසක් රජගුණ කඳ ලැබ සඳ මත අඳිනා. සඳු දින ලෙඩ මැණික් පතිනි සැලවෙන් සිඳ හරිනා. සෝලිය රජුරුවන් සලඹ සෝලි කරේ රකිනා. ගජබා රජු බලපාමින් මෙලක් දිවට ගෙනිනා. වැජබෙන ඒ රුවන් සලඹ ගල් පාතක තිබුණා. කුජ දින ලෙඩ නාග පතිනි සලඹෙන් සිඳ හරිනා. සොඳ ගුණ යුත් බුද දෙවියෝ සිව්වෙනි දින බලනා. සොඳ දුම්මල පහන් බලා මේ පත්තිනි විමනා. සඳ සව්සිරි සැපත් බලා තුසිතේ බණ අසනා. බුද දින ලෙඩ ආයුරණ්ඩි පත්තිනි සිඳ හරිනා. වර්ෂ ගණන් පැය ඇතුළත මතු බුදු බව පතනා. පෙර වෛරෙන් පත්තිනි දෙවි පඬිපුර ගිනි කරනා. සොඳ සව්සිරි සැපත් බලා පඬි රජු නෙත මකනා. ගුරු දින ලෙඩ ඔරුමාලා පත්තිනි සිඳ හරිනා. ගිනි පත්තිනි වෙල් එළියේ අම්බලමෙදි බලනා. දෙද බල ඇති යක්ෂණියක් මා පිට ගස් සැමිනා. අවසර දී යකිනිය හට ඔසරිය කරලමිනා. කිවි දින ලෙඩ ගිනි පත්තිනි සලබෙන් සිඳ හරිනා. මුල් පුටුවේ විල්වා වේගස් යට හෙවනා. ගල් වෙන තුරු මල් පුටුවට බැල්ම හෙලා සිටිනා. මල් විල මැද මල් ගැබයක මල් පුටුවක උපනා. මල් පත්තිනි ශනි දින ලෙඩ සලබෙන් සිඳ හරිනා. ඔබ මේ ශ්‍රවණය කළ සෙත් කවි තුළින් සියලු කරදර බාධක දුරු වී ලෙඩ රෝග මානසික.